මම මේ මනාලි වල ඉඳන් දිල්ලි වලට යන ටුවර් එකේ ඉන්නේ. ඇත්තටම කිලෝමීටර්ස් 500කට වැඩි ඒ ටෝල්ස් දෙක අතර දුර. ඉතින් අපි දැන්ට කිලෝමීටර් 350ක් විතර ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ මන්නත් කියලා තියෙනවා සුපර් මාකට් ජාලයක්. ඉතින් අපි ඒක නැවතුණා. මොකද අපේ ඩ්‍රයිවර්ට හරි අමාරුයි එක දිගටම ඩ්‍රයිව් කරලා. එයා පොඩ්ඩක් රිෆ්‍රෙෂ් වෙන්නත් ඕනේ. අපිත් එක දිගටම ඉඳගෙන ඇවිල්ලා හරි අමාරුයි. ඉතින් හරි ලස්සන ටුවර් එකක් තමයි ශිම්ලා මනාලි සහ මේ ඉන්දියාවේ තියෙන මේ ටුවර් එක. අපි හෙට යනවා කොහෙද? ටාජ් මහල් බලන්න ආග්‍රා වලට යනවා. ඉතින් අද අපි නිව් ඩෙල්ලි නවතින තමයි ඉන්නේ. ඉතින් නිව් ඩෙල්ලි වලට යන ගමන් තමයි මේ මගදී නවත්තලා අපි රිෆ්‍රෙෂ් වෙන්නේ. හරිම ලස්සනයි.